තාත්තේ. කියපන් බොක්ක. මොකෝ මේ ලයින් එක? හෙට ඉස්කෝලේට අම්මා හරි තාත්තා හරි එක්කන් එන්න කිව්වා. පිස්සුද යකෝ උඹට? උඹ හෙට ගිහින් කියපන් තාත්තා මැරෙන්න වැටිලා ඉස්පිරිතාලේ ඉන්නේ අම්මටත් ඇවිදින්න බෑ කියලා. ඉතුරු ටික මං බලා ගන්නම් මනේ. තාත්තේ ඔයා නම් එළම පොරක් ආ. <laughs> තද තද කොල්ලෝ ලොකු වුණාම සලකපන් මේවට. මොකද පිස්සු මිනිස්සයෝ මට වතුර ගහන්නේ? මං ඔහේගේ අම්මටයි තාත්තටයි පොරොන්දුවක් වුණානේ. ඔහේ මොකද්ද අපේ අම්මටයි තාත්තයි වුණු පොරොන්දුව? මම පොරොන්දු වුණා ඔහේව හැමදාම මලක් වගේ බලා ගන්නවා කියලා. වතුර වීදුරුවක් සහ අරක්කු වීදුරුවක් අරගෙන පණුවන් දෙදෙනෙකු ඒ වීදුරු දෙකට දැම්මම අරක්කු වීදුරුවට දාපු පණුවා විතරක් මැරෙනවා. ඒකෙන් අපිට මොකද්ද තේරුම් ගන්න පුළුවන්? ගොඩක් බුද්ධිමත් සහ ලේසි ප්‍රශ්නයක් සර්. සර් පැහැදිලි කරපු ආකාරයට මට දෙන්න පුළුවන් සාර්ථකම පිළිතුර තමයි අරක්කු බොන එක පණුව අමාරුවට හොඳයි කියන එක සර්. ඔයාලට හැමදාම මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් ෆනීටි පේජ් එක ෆොලෝ කරන්න. ඒ වගේම ෂෙයා කරන්න..